චාමර පරාක්‍රමබාහු එන්නේ ඉස්සරහට. මූගේ නම් තෙල පොඩ්ඩක් වැඩි වගේ. හැලෝ උරුමේ. සමිත මුදුන් බඩුව. මේක නම් පොඩ්ඩක් අමාරුයි, හොඳටම අමාරුයි. මූ නිකන් මැච් එකක් ගහද්දි බෝලේ පාස් කරන්නේ නැති ජාති ගොන් කබරෙක් වගේ මට පේන්නේ. මූට නම් පක්ෂයක් තියලා වැඩක් නෑ. මූ වාසි පැත්තට හොට දාලා ඒ පැත්ත දිනවන්න ඕන තුප්පහි වැඩක් කරන ජාතියේ බූරුවෙක්. JVP නෙමෙයි, UNP නෙමෙයි. කාට වහපන් මෙතන තව කියවන්න එන්නේ. උගේ ගෙදරට යන පාරට තාර දාලා, ඒ පාරට උගේ නම දාලා, ෆොටෝස් ගහලා, TikTok දාලා, බෝඩ්ස් දාගන්න ජාති ඩයල් මූ. ඒක නිසා මුව මේ පක්ෂෙට දැම්මත් එකයි, අර පක්ෂෙට දැම්මත් එකයි, ඌටත් වැඩක් නැති රටටත් වැඩක් නැති ගොන් ගොබිලෙක් මේක. හිතා ගන්න බෑ. වාසි පැත්තට මොනවද ඔබ කියවන්නේ? මම දානවද? මම ටැලන්ට් එකෙන් ලොකු වැඩක් කරලා පෙන්නන්නම්. එහෙම 16. පොදු ජන පෙරමුණ.